අයිබෝන් අද අපි කතා කරන්න යන්නේ data management systems වල chapter 3 එක ගැන. එතකොට අපි ඉස්සෙල්ලම syllabus එක බැලුවොත් එහෙම මේ වෙනකොට දැන් මේකේ chapters ඔක්කොම පහක් තියෙනවා. මේ වෙනකොට අපි first chapters දෙක කරලා ඉවරයි. හරිද? data management evolution and database constraints and triggers. එතකොට මේ දැන් first chapter එක නම් theory chapter එකක්. එතකොට second chapter එක ගත්තොත් අපි ඒකේ practically මේ SQL ගැන එහෙම ගොඩක් දේවල් කතා කරා. අවසානයේ triggers ගැන කතා කරා. මට මතක හිටිනවා examples දෙකක් විතර කරා. Okay. එතකොට මේ chapters දෙක දැන් ඉවරයි. දැන් අපි කතා කරන්න යන්නේ chapter 3. දැන් chapter 3 වලත් අපිට කරන්න තියෙන දේවල් practically කරලා පෙන්වන්න තියෙන ඒ කියන්නේ හැකියාව ටිකක් අඩුයි. ඒ කියන්නේ database efficiency එක ගැන එහෙම. ඉතින් ඒකේ තියෙන theory aspects ටික අපි බලමු. එතකොට දැන් මේක ගැන කතා කරනකොට අපිට කතා කරන්න තියෙන්නේ ප්‍රධාන sections ගත්තොත් එහෙම මේකේ 3.1 section එක disk storage and basic file structures. ඇත්තටම මේ section එක මේකේ ඕගලන්ට VLE එකේ දීලා තියෙන note එක සම්පූර්ණයෙන් කියවගෙන මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් අහන්න. ඒරෙන්න මම මේක කරන්න යන්නේ නැහැ. මොකද මේවා ඕගොල්ලෝ semester 1 වලදී computer systems වලදී වගේ subjects වලදී ඉගෙනගෙන තියෙන දේවල්. මේ අලුත් දේවල් නෙමෙයි. හරිද? එතකොට hard disk ගැන අපිට නැවත කතා කරන්න තියෙනවා. file එකක් store වෙන විදිය ඕවා ගැන කතා කරන්න තියෙනවා. ඉතින් ඕවා ගැන නැවත කතා කිරීමෙන් වැඩක් නැහැ. අනිත් එක note එකේ තිතා පැහැදිලිව තියෙනවා. මේක බොරුවට කියන්නේ කළා කාලේ නාස්ති කරන්න ඕනේ නැහැ. අපේ මේ session එකේ ඒක නිසා කියවන්න. මේ නෝට් එක කියවලා තියෙන ප්‍රශ්න මොනවා හරි තියෙනවා නම් අහන්න. හැබැයි නෝට් එක කියවන්න නැතුව ඉන්න එපා. මොකද ඕගොල්ලන්ට ඔය කළා තිබ්බට මතක නැතුව ඇතින. ඒක නිසා අනිවාර්යෙන් නෝට් එක කියවලා ප්‍රශ්න අහන්න. එතකොට මම බලාපොරොත්තු වෙනවා ලබන සුමානේ ප්‍රශ්න 6 කියලා ඕගොල්ලෝ මේ නෝට් එක කියවලා ඒකේ ප්‍රශ්න ඇහුවේ නැත්නම් ඉතින් හිතන්න තියෙන්නේ ඕගොල්ලන්ට මේක ඔක්කොම තේරුණා කියලා තමයි. නැත්නම් ඉතින් එක්ක කියවලාම නැහැ. ඕකේ. මම දැන් කතා කරන්න යන්නේ මෙන්න මේ 3.2 section එක introduction to indexing. එතකොට indexing කියන්නේ මොකක්ද කියන එක කතා කරනවා and types of indexes කතා කරනවා. එතකොට මම මේ session එකේදී indexing and types of indexes වල single level indexes, ඒ කියන්නේ primary, clustering and secondary indexes ගැන කතා කරනවා. ඊට පස්සේ ඊළඟ lesson එකේදී multi level indexes ගැන කතා කරලා ඊටු ටිකක් කළා මේ chapter එක අපිට sessions දෙකකින් ඉවර කරන්න පුළුවන්. Okay, අපි එහෙනම් 3.2 වලින් පටන් ගමු. මොකද්ද මේ indexing කියන්නේ කියලා. මේක already අහලා තියෙන කතාවක් වෙන්නේ නැති. නමුත් අපි ඇත්තටම concept එක මොකද්ද කියලා බලමු. Okay. එතකොට මෙතනට වෙනකන් තියෙන දේවල් මේ note එකේ තියෙන මම දැන් slides 80 ගානක් විතර වෙනකන් තියෙනවා. 90ක් විතර වෙනකන්. ඔව්. 87ක් වෙනකන් ඒ ටික බලා ගන්න අනිවාර්යයෙන්. හරිද? ඒ මුල section එකේ 3.1 වලට අදාළ section එකේ තියෙන දේවල් බලා ගන්න. මොකද ඒකේ හුඟක් දේවල් කතා කරලා තියෙන අලුත් දේවල් පොඩ්ඩක් තියෙනවා. නමුත් ඒක කියෙව්වම තේරුම් ගන්න පුළුවන්. හැබැයි ප්‍රශ්න ටික අහන්න තියෙන ප්‍රශ්න ටික. ඕකේ අපි 3.2 වලින් පටන් ගමු. indexing. ඇයි දැන් මේ index කරන්නේ සරලම කාරණාව තමයි indexing කියන එක අපි databases වලදී කරන්නේ searching කියන එක පුළුවන් තරම් ඉක්මනින් කරන්න. සරලවම එච්චරයි කතාව. එතකොට අපි record එකක් retrieve කරනකොට ඒ record එක හැකිතාක් ඉක්මනින් records ලක්ෂ ගානක් ඇතුළත අපිට අවශ්‍ය record එක බොහොම milliseconds පොඩි milliseconds ගානකදී retrieve කරගන්න පුළුවන් තරම් searching කියන එක අඩු කරලා අපේ result එක ගන්න තමයි මේ indexing කියන එක කරන්නේ. එතකොට අපිට operating system එකේ indexing කියන එක on කරන්න පුළුවන්. indexing කියන එක on කරොත් අපිට search එක හරි fast වෙනවා. දැන් ඔයගොල්ලෝ දන්නවා Windows operating system එකේ search එකක් තියෙනවා. හැබැයි සමහර ලාවට දෙයක් search කරන්න ගියාම ටික වෙලාවක් යනවා. හැබැයි අපි indexing කියන එක on කරලා තිබ්බොත් අනිවාර්යෙන් එයා වෙනම index block එකක් තියාගෙන ඒක අනුව search කරන නිසා searching speed වෙනවා. අපි බලමු කොහොමද මේ indexes නිසා speed එක searching speed එක වැඩි වෙන්නේ කියලා. Indexes are used to speed up record retrieval in response to specific search criteria. The index structures are extra files on disk that provide secondary access pathways, always users to access records in different ways without changing the physical location of records in the original data file on disk. They make it possible to quickly access records using indexing fields that were used to create the index. Any field in the file can be used to generate an index, and the same file can have numerous indexes on separate fields as well as indexes on multiple fields. එතකොට ඔයගොල්ලෝ දන්නවා දැන් පොතක් කියවන්න ගත්තත් ඔය පොතේ අවසානයේ තියෙනනේ index page කියලා එකක්. ඒකේ මොකක් හරි වචනයක් ඒක තියෙන තැන් පිටු අංකත් එක්ක තියෙනවා. ටක් ගාලා හොයලා ඔයගලන්ට හොයාගන්න පුළුවන්. හැබැයි index එක නැති වුණොත් එහෙම index page එක ඔයගලන්ට හරි අමාරුයි හොයන්න එක එක වචන කොයි හරියද පොතේ තියෙන්නේ කියලා. හරි. Some commonly used types of indexes: single level ordered indexes, multi-level
tree structured indexes, hashing indexes, logical indexes, multi key and bitmap indexes. මේකේ අපි මුල sections දෙක. අතන මුල section එක සම්පූර්ණයෙන්ම කතා කරනවා single level ordered indexes කියන එක කතා කරනවා. multi level and ඉතුරු ටික අපි ඊළඟ session එකේදී කතා කරනවා. Okay, අපි බලමු types of indexes. දැන් 3.3 වල අපිට කතා කරන්න තියෙන එක. ඒකේ අපි ඉස්සෙල්ලම කතා කරනවා single level indexes, primary, clustering and secondary indexes. ඉස්සෙල්ලම බලමු primary index එකක් කියන්නේ මොකක්ද කියලා. දැන් primary key කියන එකත් ඔතනට සම්බන්ධයි. නමුත් primary key and primary index කියන්නේ දෙකක්. හැබැයි primary key එක මත තමයි primary index එක හැදෙන්නේ. Okay. දැන් අපි බලමු මේකෙන් කොහොමද මේ වැඩේ සිද්ධ වෙන්නේ කියලා. දැන් මම ඉස්සෙල්ලම ගන්නම් මෙතනින් පටන් ගමුකෝ. දැන් මේ තියෙන දේවල් ටික කියව ගන්න. හරි. එතකොට primary indexes. Primary indexes are access structures that use to increase the efficiency of searching and accessing the data records in a file. An ordered file which consists two fields of limited length records is known as primary index file. එතකොට ෆයිල් එකක් තියෙනවා. ඒ ෆයිල් එකේ ෆීල්ඩ්ස් දෙකයි නිකන් ටේබල් එකක කොලම්ස් දෙකක් වගේ කියලා හිතන්නකෝ තියෙනවා. ඒ තමයි තියෙන key value එක සහ ඒ key value එකට අදාළ records ටික තියෙන pointer එක කියලා ඔන්න ඔහොම දෙකක් තියෙනවා. හරිද? one field is ordering key field, අනිත් එක මොකද්ද? pointer එක. okay. එතකොට මොකද්ද මේක වෙන්නේ? as mentioned above, index entry consists of two values, primary key field and pointer to the data block which contains above primary key field. okay. ඕක හරියටම තේරෙන්නේ මෙන්න මේ image එක බැලුවොත් එහෙම. දැන් බලන්න අපි database එකක store කරගෙන ඉන්නවා columns ටිකක්. කියන්නේ database එක table එකක් තියෙනවා, මොකක් හරි නමක් තියෙනවා table එකට අපි තුමු employee කියලා. employee table එකේ columns තියෙනවා name, social security number, SSN, birthday එක, ඊළඟට ඒ කියන්නේ date of birth, job එක, salary එක, sex. ඔය වගේ columns ටිකක් තියෙන table එකක් තියෙනවා. දැන් ඉතින් අපි ඔය table එකේ ඔහේ records දාගෙන යනවා අපේ level එකෙන් අපි user කෙනෙක් විදියට database එකේ record one by one දාගෙන යනවා. එතකොට අපිට ඕකට අනිවාර්යෙන් primary key එකක් අපි තීරණය කරනවා. අපි හිතමු primary key එක name එක කියලා එකක් ගන්න බෑ. නමුත් මෙතනදී අපි හිතමු උදාහරණයක් විදියට primary key එක name එක. ඉතින් අපිට පේන්නේ table එකේ records 1000ක් තිබ්බොත් table එකේ rows 1000ක් තියෙනවා කියලා. හැබැයි ඇත්තටම ওই rows 1000 එහෙම තිබ්බොත් search එකක් කරන්න ගියොත් පළවෙනි row එකේම search කරන record එක තියෙන්නත් පුළුවන්, අන්තිම row එකේ තියෙන්නත් පුළුවන්. ඒතකොට අන්තිම row එකේ තියෙන record search කරනකොට සෑහෙන ලොකු වෙලාවක් ගිහලා තමයි search වෙන්නේ. අන්න ඒක අඩු කරන්න තමයි මේ indexing කියන එක කරන්නේ. එතකොට ඉස්සෙල්ලම මොකද්ද කරන්නේ? අර records 1000 records යම් කිසි ප්‍රමාණයක් අපි හිතමු records 50 blocks වලට කඩනවා. එතකොට records 1000ක් තියෙනවා නම් records 50 blocks 20කට කඩන්න පුළුවන් ඒක. හරිද? ඊට පස්සේ අදාළ block එකේ primary key එකේ first value එක තියෙනවනේ මොකක් හරි. ඒක order වෙලා තියෙන primary key එකෙන්. හරිද? order වෙලා තියෙන primary key එකෙන් primary key එකේ තියෙන first value එක තියෙනවනේ. අන්නේ first value එකට අදාළ first value එක මේ index file එකේ තියෙනවා. මේකට කියන්නේ index file. මේක අපේ actual database එක blocks වලට කඩලා තියෙනවා. මම අර කිව්වේ record 1000ක් තියෙනවා නම් 50 blocks 20කට කඩලා තියෙනවා. මේ තියෙන වෙනම file එකක් ඒකත් නිකන් table එකක් ඇත්තටම. ඒ table එකේ columns දෙකයි තියෙන. එකක් තමයි අදාළ blocks වල. ඒ කියන්නේ blocks 50 blocks 20කට කැඩුනොත්, ඒ කියන්නේ records 50 blocks 20කට කැඩුනොත් මෙතන තියෙනවා fields, ඒ කියන්නේ records තියෙනවා 20ක්. ඒ records 20 තියෙන්නේ අදාළ blocks වල first value එක. primary key එකේ first value එක. ඊට පස්සේ ඊළඟ cell එකේ තියෙන මොකද? ඒක තියෙන තැන. දැන් උදාහරණයක් විදිහට errand ed කියන එක ගත්තොත් එහෙම errand ed කියන්නේ first block එකේ first value එක. ඒක මෙතනට අරන් තියෙනවා. සහ මෙතන තියෙන්නේ මොකද්ද? ඒක තියෙන address එක, memory address එක. හරිද? ඊළඟට records අපි හිතමු යම්කිසි n ගානක් ගියාට පස්සේ අපි හිතමු 50ක් කියලා. 50ක් ගියාට පස්සේ 51 වෙනි record එකේ ඉඳන් 100 දක්වා තමයි දෙවෙනි block එකේ තියෙන්නේ. 51 වෙනි record එකේ උඩින් ඉන්නේ Adams John. Adams John ට index එකක් link එකක් දාගෙන ඉන්නවා. මෙතනින් index file එකේ ඉඳලා. ඒතකොට index file එක තියෙන්නේ අපේ සම්පූර්ණ table එකේ තියෙන records ටික blocks වලට කැඩුවට පස්සේ අන්නේ number of blocks වලට equal rows ප්‍රමාණයක් index file එකේ තියෙනවා. index file එකේ columns දෙකයි තියෙන්නේ. ඒ තමයි අදාළ first block එකේ ඒ කියන්නේ block එකේ first record එකේ primary key එකයි block pointer එකයි. okay. දැන් තේරෙනවද එතකොට? දැන් අපි දෙයක් search කරන්න යනවා නම්
search කරන්නේ මෙන්න මේකේ. හරිද? ඒ කියන්නේ මේක order වෙලා තියෙන. මේක නිකන් නෙමෙයි මේක alphabetical order එකට තියෙන්නේ. එතකොට මේක alphabetical order එකට තියෙනකොට අපි මේකේ search කරගෙන එනවා ඉස්සෙල්ලම. හරිද? දැන් අපි මොකක් හරි search කරන්නේ B අකුරෙන් පටන් ගන්න නමක් නම් නැත්නම් අපි හිතමු දෙවනි අකුර B නම් මේකේ තමයි අපි search කරන්න ඕනේ. ඇයි? මේක දෙවෙනි අකුර D වලින් තමයි මෙතනින් පටන් ගන්න. අපි හිතමු දෙවෙනි අකුර අපි search කරන්න ඕන E කියලා. එහෙනම් දෙවෙනි අකුර E නම් search කරන්න ඕන. අපි search කරන්න ඕන මොකේද? පළවෙනි block එකේ නෙමෙයි මෙන්න මේකට අදාළ එකේ. මොකද මේක තමයි D වලින් පටන් ගන්න ඒවා ඉඳන් ඔක්කොම තියෙන මෙතන. එහෙනම් මෙතනින් යන්න ඕන. හරි. අන්න ඒ විදිහට search කර කර යනවා මේක. Okay. එතකොට searching number of searches කියන එක අඩු වෙනවා. අපි බලමු කොහොමද ඒක අඩු වෙන්නේ කියලා. In the given illustration of the previous slide, number of index entries in the index file is equal to the number of disk blocks in the ඒක මම දැන් කියවනේ ආයි කියන්න ඕනේ නැහැ. හරි. දැන් බලමු මොකද්ද මේ කියන්නේ කියලා. Dense index and sparse index. Index that contain index entries for each record in the data file. අන්න එහෙමනම් dense index කියනවා. එහෙම නැත්නම් some records වලට නම් දැන් කලින් එකේ අපි දැක්කේ some records වලට නේ. කියන්නේ index file එකේ record එකක් තියෙන හැම වෙලාවෙම block එකේ first එකට විතරයි. එහෙනම් ඒක sparse index. එතකොට අපි මේ දැක්කේ sparse index. Okay. Therefore by definition index files primary index falls into the sparse index. Okay. Generally, primary indexing file takes smaller space compared to the data file due to the two reasons. එකක් තමයි number of index entries are smaller than the number of records. ඒ කියන්නේ එකෙන් අර block එකට එක ගන්න යන්නේ index entry එකේ තියෙන්නේ මේ columns දෙකයි මොනවාද key එකයි point එකයි විතරයි. ඒක නිසා index file එක බොහොම පොඩි file එකකට යන්නේ ඉඩ ප්‍රමාණය බොහොම පොඩි. Okay. එතකොට block access for an ordered file with B blocks. ඒ කියන්නේ file එක order වෙලා තියෙනවා primary key එකෙන්. ඒකේ number of blocks B ප්‍රමාණයක් තියෙනවා නම් access block access ඒක search කරන්න access යන්නේ B ගේ logarithm එක. ඒ කියන්නේ log 2. ඒ කියන්නේ මොකද්ද? records 1000ක් තිබ්බොත් අපි උදාහරණයක් විදිහට 1024ක් තිබ්බා කියලා ගමුකෝ. 1024ක් තිබ්බොත් එහෙම 1024 කියන්නේ දෙකේ කීවෙනි බලයේද 10 වෙනි බලයේ 10කින් block access 10කින් ඒක search කරගන්න පුළුවන් කියන concept එක තමයි ඔය කියන්නේ. අපි ඕක බලමු example එකකින්. Let's say we have an ordered file with its key field. primary key එකෙන් order වෙලා තියෙන file records are දැන් primary key එකෙන් order වුණාම හොඳට මතක තියාගන්න primary key කියන එක unique. primary key එකම primary key එක records දෙක තියෙන බෑ. ඒතකොට unique. හරි. File records are of fixed size and unspanned. Following details are game blah blah blah. Okay. Then number of records අපේ table එකේ records ලක්ෂ 3ක් තියෙනවා. block size එක දැන් block එකකට record කීයක් යනවද කියන එක හොයන්නේ මෙන්න මේකෙන්. block size එක kilobyte 4යිලු. ඒ කියන්නේ bytes 4096යිලු. සාමාන්‍ය block එකක් කියන්නේ එහෙම තමයි. record length එක 100 bytes. ඒ කියන්නේ අර එක record එකක් අර records ලක්ෂ 3ෙන් එක record එකක් දාන්න bytes යනවලු. ඒක ඉතින් තීරණය වෙන්නේ අපි වාචා හරි integer හරි දෙමයි. ඒවයි sizes ටික එකතුලා තමයි record එකක size එක තීරණය වෙන්නේ. එතකොට record එකක් bytes 100 නම් block එකක 4096 නම් අපිට ඉතාමත් සරලව හොයාගන්න පුළුවන් blocks කීයක්. ඒ කියන්නේ record ඒ කියන්නේ block එකට records කීයක් දාන්න පුළුවන්ද කියලා. ඒකට තමයි මේ blocking factor කියලා කියන්නේ. හරිද? blocking factor 4096 බෙදුවම එක block එකකට records 40යි වදින්නේ. හරිද? එතකොට records 40 blocks යම් කිසි ගාණක් තමයි අර ලක්ෂ 3 ඇතුළත තියෙන්නේ. එතකොට ඒක හොයන්න පුළුවන් මොකද්ද? hence the number of blocks needed. ඒ කියන්නේ B කියන එක හොයනවා නම් blocking factor එක මේක 40 records per block. number of blocks needed 7500යි. මොකද අර ලක්ෂ 3 40න් බෙදුවම. ඒ කියන්නේ එක block එක 40යි. blocks මෙච්චරක data තියෙනවා. හරිද? එතකොට 7500 කියන්නේ දෙකේ කීවෙනි බලයේද? ඒකේ ceiling value එක ගන්නෙ. ceiling value එක කියන්නේ උඩ value එක. මොකද 7500ට හරියටම දෙකේ බලයක් නැහැනේ. දෙකේ 12 වෙනි බලය කියන්නේ 4096. දෙකේ 13 වෙනි බලය කියන්නේ 8192. එතකොට 8192 කියන්නේ දෙකේ 13. එහෙනම් block access 13ක් ඕන. ceiling value එක ගන්න 7500ක් මේව කරන්න 13ක් ඕන. okay. හැබැයි ඔක තවත් අඩු වෙනවා කොහොමද? දැන් බලන්න index file එකක් කියලා එකක් maintain කරනවනේ. මේ index file එක නොතිබ්බොත් නේ. හරිද? එතකොට index file එකක් එක්ක ගත්තොත් එහෙම records 3000ක් තියෙනවා. block එක size එක මෙච්චරයි. record එකේ length එක 15යි.
හරිද? ඒ රෙකෝඩ් එකේ length එක හදලා තියෙන්නේ මෙතන p කියන්නේ pointer එක and මේ තියෙන්නේ අදාළ රෙකෝඩ් එක. ඒ කියන්නේ මෙතන දැන් අර field දෙකක් තියෙනවනේ මේ field එකේ length එක ඔය කියන්නේ. අර 100යි කියලා ගත්තේ මේ සම්පූර්ණ රෙකෝඩ් එකේ length එක. මේ 15යි කියලා ගන්නේ මේ දෙකේ length එක. හරිද? ඒකට ඒක 15යි කියලා දීලා තියෙනවා. We can calculate the blocking factor for index file කොහොමද? අර එක block එකේ size එක 4096 මනේ. 15 වෙන් බෙදුවම index file එකේ පුළුවන් records 213ක් දාගන්න එක block එකේ. හැබැයි normal file එකේ අපිට පුළුවන් data file එකේ දාන්න records 40යි. මොකද මේ record එකක් ලොකුයි. Number of index entries required is equal to the number of blocks required for the file. එතකොට hence the number of blocks needed for index file. Then මොකද block එකට එක record එකයිනේ තියෙන්නේ. හරිද? එතකොට blocks තියෙනවා 7500ක්. එහෙනම් records 7500ක් index එකේ තියෙනවා. Number of blocks equals number of records in the index file. බෙදනවා 273න් ඇයි index records 273ක් එක block එක දාන්න පුළුවන්. එහෙනම් index file එකට blocks 28යි ඕන. අරකට 7500 index file එකට blocks 28යි. Okay. එතකොට 28 කියන්නේ දෙකේ පස්වෙනි ඵලය. කියන්නේ දෙකේ 4 කියන්නේ 16යි, 5 කියන්නේ 32යි, ceiling value එක ගත්තම 5යි. හරිද? Plus corner, however, to access the record using the index, we have to perform binary search on the index file plus one additional access to retrieve the record. ඒ කියන්නේ 6යි. එතකොට බලන්න records ලක්ෂ 3න් record එකක් හොයාගන්න අපිට උපරිම යන්නේ access ඒ කියන්නේ block access 6කින් හොයාගන්න පුළුවන්. ලක්ෂ 3ට 6යි යන්නේ. දැක්කනේ. ඔන්න index files maintain කරාම primary index එකත් එක්ක maintain කරාම වැඩේ සිද්ධ වෙන විදිය. Okay. Primary indexing has problems when we add new records or records to or delete existing records from ordered file. If a new record is inserted, its correct position according to the order, existing records in the data file might subject to change their index in order to spare some space in the new record. Sometimes this change result in change of anchor records as well. Deletion of records also has the same issue. එතකොට අර deletion and insertion slow. හැබැයි searching කියන එක ඉතාමත් fast primary index එකක් maintain වෙනවා. An unordered overflow file can be used to scale down this problem, adding a linked list of overflow records. ඒ කියන්නේ block එකේ දාන්න බැරි වුණොත් block එක link කරනවා තව block එකකට. ඒක තමයි linked list එකක් කියන්නේ. Each block in the data file is another way to address this issue. Deletion markers can be used to manage the issues with record deletion. Know what is the solution? Okay. දැන් අපි ඊළඟට බලමු දෙවනි type එක single level indexes වල. ඒ තමයි clustering indexes. When data file කියන්නේ primary key එකෙන් නෙමෙයි දැන් index වෙලා තියෙන්නේ. හරිද? When a data file is ordered using a non-key field, එතකොට මොකද්ද වෙන්නේ? multiple values තියෙන්න පුළුවන්. අන්න ඒක තමයි clustering කියන්නේ. හරිද? එතකොට multiple එතකොට clustering index also consists of two fields. අර index primary index එක වගේම තමයි fields දෙකයි තියෙන්නේ. In the index file there is only one entry for distinct value in the clustering field. ඒ කියන්නේ වෙනස් වූ values වලට clustering file එකේ record එකක් තියෙනවා. ඒ වෙනස් තියෙන records වල first එකට තමයි block එක තියෙන්නේ. හරිද? ඒක අපි පොඩි image එකකින් බලුවොත් එහෙම දැන් බලන්න. දැන් මේකේ මෙන්න මේක බලන්න. දැන් මේකේ බලන්න මේ clustering field එක කියන්නේ non primary key එකකින් තමයි වෙලා තියෙන්නේ. ඒ කියන්නේ උදාහරණයක් විදිහට අපි ගත්තොත් එහෙම නිකන් postal code එක ගමු නැත්නම් zip code එක. ඒක repeat වෙන්න පුළුවන්. එතකොට zip code ඔක්කොම එක නම් මේ එකේ blocks ටික තමයි මේ තියෙන්නේ. එතකොට මෙතන මේ අන්තිම block point එක null point තියෙනවා කියන්නේ එකේ ඒවා ඔක්කොම මේකේ තමයි තියෙන්නේ. හරිද? ඊළඟට දෙකේ ඒවා ඔක්කොම තියෙන්නේ මේ block එකේ. එතකොට ඒකේ first එකට තමයි link වෙලා තියෙන්නේ. හැබැයි තුනේ ඒවා blocks දෙකක තියෙන හින්දා බලන්න block point එක null point එකක් නෙමෙයි පළවෙනි block එකේ. කියන්නේ තුනේ ඒවා set එක තියෙන පළවෙනි block එකේ අන්තිම එක point කරලා තියෙනවා තව block එකකට. අන්න එහෙම block pointers maintain කරනවා. එහෙම නැත්නම් null pointers maintain කරනවා. තමයි අර link list කියලා අතන කලිමුත් අපි කතා කරා. එතකොට මෙතන තියෙන්නේ කෙලින්ම
එක විදිහේ බ්ලොක් එකකට ඒ කියන්නේ අර මේ ඉන්ඩෙක්ස් ෆීල්ඩ් එකේ එකම වැලියු එක තියෙන ටික එක බ්ලොක් එකක් කළා ඒකට ක්ලස්ටරින් රෙකෝඩ් එකක් දාලා තියෙනවා. හරි. මේක අපි බලමු කොහොමද වෙන්නේ කියලා. රෙකෝඩ්ස් තියෙනවා නම් 300,000 බ්ලොක් සයිස් එක අරකනම් උදාහරණයක් විදිහට zip code එකෙන් තමයි ඒක ඒ කියන්නේ ඉන්ඩෙක්ස් වෙලා තියෙන්නේ. හරිද? Assumption each zip code has equal number of records. අපි එහෙම හිතනවා ඒ කියන්නේ 1000 distinct values for zip codes. 1000 distinct values for zip codes and හැම zip code එකකටම එකම number of records තියෙනවා. Okay. Index entries consist of 5 bytes and index entry එක 5 bytes लो අර කලින් අපි ගත්තේ 15 bytes කියලානේ. මේකේ 5 लो long zip code නෑ 5 bytes and 6 ඒ කියන්නේ 11යි නේ. එතකොට අතන කලින් තිබ්බේ 15යි මෙතන දැන් 11ක් තියෙනවලු. එහෙනම් blocking factor ඒ කියන්නේ blocks කීයක් ඕනද index file එකට අරක අපි කලින් හොයලානේ තිබ්බේ කොහොමද කීයක් ඕනද index file එකට blocks 4911 බෙදුවම ගන්න තියෙන්නේ 372ක් index entries per block එක. ඒකට එහෙම තියෙනවා. අරක ඊට වැඩිය අඩුවෙන් තිබ්බේ මොකද ඒක වැඩි හින්දා ටිකක් ලොකු හින්දා. Hence the number of blocks needed හරිද? blocks කීයක් ඕනද? දැන් 1000 distinct value තියෙනවා කියවනේ. එතකොට ඒ blocks ඒ block එකක කොහොම හරි තියෙනවා. එහෙනම් ඒක 372 න් බෙදුවම 3 blocks ඕන. Okay. එතකොට 3 blocks. Block access to perform binary search මෙතන ගත්තොත් එහෙම 3 log 2 එක. හරිද? 3 log 2 එක කියන්නේ 3 කියන්නේ දෙකේ කීවෙනි බලයද කියන එක ගත්තොත් දෙකේ දෙකනේ. මොකද දෙකේ එක කියන එක ගන්න බෑ. දෙකේ දෙක කියන එක තමයි ගන්න සීලින් වැලියු. එතකොට ඔන්න block access එකේදී දෙකයි ඕන. Okay. ඊළඟට secondary indexes. A secondary index provides additional medium for accessing data file which already has a primary access. Data file records can be ordered, not ordered or hashed, yet the index file is ordered. A candidate key, again, සාමාන්‍ය secondary index එකක් තව key එකක් මත ඒක sort කරන්න පුළුවන්, order කරන්න පුළුවන්. එතකොට ඒකේ ගත්තොත් එහෙම කොහොමද වෙන්නේ කියලා මේ තියෙන්නේ. අපි ගත්තොත් ordering key field 9 bytes long with 300,000 records. Length of 100 bytes and මේක අපි කලින් ටිකමනේ ඔය තියෙනවා ඒක 7500යි කියලා. හරිද? ඊළඟට if we perform linear search on this file it is ඒ කියන්නේ linear search එකේදී අපි දෙකෙන් බෙදන්නේ average case එක ගන්න මෙච්චරක් block access ඕන. හරිද? linear search එක දැම්මොත් block access මෙච්චරක් ඕන. එතකොට දැන් මේකේ ගත්තොත් එහෙම මේ තියෙන්නේ 15 ගත්තොත් 273යි. එතකොට 273ක් ගත්තොත් එහෙම blocks which number of blocks required for secondary index this much. Okay. එතකොට ඒකේ ceiling value එක ගත්තොත් එහෙම 11 block access අවශ්‍යයි +1 12 block access අවශ්‍යයි. linear search එකට වැඩිය binary search එක performance වැඩි කියන එක බැලුවල් මට තේරෙනවනේ. Slightly worse than primary index, which need only 6 blocks. Make it 12 blocks selling or. Secondary index retrieve the records in order of the index field that we consider to create the index secondary index because secondary index gives logical ordering of the record. However, in primary and clustering index, it assumes that physical ordering of the file is similar to the order in the indexing file. Okay. ඊළඟට අපිට කතා කරන්න තියෙන්නේ multi level indexes ගැන. multi level indexes මම ඊළඟ වීඩියෝ එකෙන් කරන්නම්.